හෙලෝ, ඔන්න බොයිස්ලට තමයි මේ ආරංචිය ගෙනාවේ. මේ තියෙන්නේ ඔයාලගේ වාහනේ හැම විස්තරයක්ම ඉන්ක්ලූඩ් වෙන විදිහට දාන්න පුළුවන් පොතක්. මං පළවෙනි සැම්පල් එක හස්බන්ඩ් හදලා දුන්නා. ඉතින් මේක ඉස්සරහට හදන්න හිතාගෙන ඉන්නේ වයර් බයින්ඩින් ටයිප් එකට. මොකද පේජස් ගොඩක් නැති නිසා නීට්ලි හදාගන්න ටිකක් අමාරු ගතියක් තියෙනවා. ඒ නිසා මං හිතුවා වයර් බයින්ඩින් දාලා හදන්න. ඉතින් ඔයාලටත් ඕන නම් අපිට මැසේජ් එකක් දාන්න. මේකට ඔයාගේ ලයිසන් එක, ඉන්ෂුරන්ස් කාඩ් එක මේ හැමදේම දාන්න පුළුවන් විදිහට පොකට් එකකුත් ඇඩ් කරලා තියෙනවා අපි. මේ පොකට් එක දෙක විදිහට ඔයාට වැඩි කරගන්නත් පුළුවන්. මේ තියෙන ඩීටේල්ස් ටික තමයි ඇඩ් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මං පේජස් පෙරලනකොට ඒවා හොඳට පැහැදිලිව පේන්න තියෙනවා. මීට අමතරව තව පොඩි පොතක් දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ෆුවල් රෙකෝඩ්ස් දාගන්න මේ ඒවත් පිළිවෙලටම කරන කට්ටිය ඉන්නවා. මොකද මගේ හස්බන්ඩ් ගොඩාක් පිළිවෙලට ඒවා තියාගන්නවා. ඒ නිසා ඔයාලටත් ඕන නම් ඒ පොතත් ඇඩ් කරන්න පුළුවන්. ෆුවල් පම්ප් කරනකොට ඒ ඩීටේල්ස් දාන විදිහට මං ඒකත් ළඟදිම වීඩියෝ එකක් දාන්නම්. ඉතින් මේකේ තව ඔයාලට ඇඩ් වෙන්න ඕනේ, අයින් වෙන්න ඕනේ දේවල් තියෙනවා නම් ඒකත් කියන්න. ඔයාගේ වාහනේ නම්බර් එක, ඒ වගේම ෆොටෝ එකක් දාලා කවර් එක වුණත් හදාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ පවුච් එකේ දාලා තමයි ඔයාලට පොත එවන්නේ. ඔයාලගේ තව ඕනේ දේවල් දාගන්න මේකේ සේෆ්ටි ඉඩ තියෙනවා. බ්ලැක් කලර් එකෙන් තමයි දැනට තියෙන්නේ. ඔයාලට වෙන කලර් එකක් තියෙනවා නම් ඒකත් ඉල්ලන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න.